freelancing කුප්පි YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මම හෂාන්. ඉතින් අද අපි බලමු මොකද්ද මේ freelancing කියන්නේ. freelancer කෙනෙක් කියන්නේ කවුද? freelancer කෙනෙක් කියන්නේ තවත් කෙනෙක්ට හෝ තවත් ආයතනයක යටතේ නොවි තමන්ට පුළුවන් සේවාවක් ඒ සේවාව අවශ්‍ය කෙනෙක්ට තනියම ලබා දෙන කෙනෙක් තමයි freelancer කෙනෙක් කියන්නේ. freelancer කෙනෙක් හැටියට ඔයාට ලබා දෙන්න පුළුවන් සේවාවන් මොනවද? freelancer කෙනෙක් හැටියට ඔයා සලසන්න යන සේවාවන් වලට සීමාවක් එහෙම පනවන්න බෑ. එහෙම සීමාවක් පනවන්න ඕන පැනවෙන්නේ ඔයා freelancer කෙනෙක් හැටියට මොකක් හරි freelancing site එකක register වෙලා බැලුවොත් ඔයාට ඔයා සලසන්න යන සේවාවට අවස්ථාවක් දීලා තියෙනවද කියලා. එහෙම අවස්ථාවක් දීලා නැත්නම් තමයි ඒ ඔයා සලසන්න යන සේවාවට සීමාවක් පැනවෙන්නේ. freelancer කෙනෙක් හැටියට සලසන්න පුළුවන් සේවාවන් වල උදාහරණ මොනවද? අද ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා graphic designer කෙනෙක්ට එහෙමත් නැත්නම් programmer කෙනෙක්ට විතරයි freelancer කෙනෙක් හැටියට වැඩ කරන්න පුළුවන් කියලා. ඒක සම්පූර්ණ වැරදි මතයක්. අපි හිතමු ඔයා ගණිත ගුරුවරයෙක්. ඔයාට පුළුවන් freelancing service එකක් සලසන්න කාට හරි. ඔයාට ගණිත ගුරුවරයෙක් හැටියට ඔයාගේ දැනුම භාවිතා කරලා ගණිත ගැටලු පිළිබඳ කාට හරි ප්‍රශ්නයක් එනවා නම් ඒ ප්‍රශ්න විසඳලා දෙන්න පුළුවන් කියලා. අපි හිතමු ඔයා ගෘහ නිර්මාණ ශිල්පියෙක්. ඔයාට පුළුවන් ගෘහ නිර්මාණ ශිල්පීය දැනුම භාවිතා කරලා ඒ ගැන ප්‍රශ්න එන කෙනෙක්ට ඒ ප්‍රශ්න විසඳලා දෙන්න. තවත් උදාහරණයක් හැටියට අපි හිතමු ඔයා යාන්ත්‍රික ඉංජිනේරුවෙක්. ඔයාට පුළුවන් යාන්ත්‍රික ඉංජිනේරු දැනුම භාවිතා කරලා ඒ පිළිබඳ ප්‍රශ්නයක් එන කෙනෙක්ට උත්තරයක් දෙන්න. ඔයා යාන්ත්‍රික ඉංජිනේරුවෙක් නම් ඔයා දන්නවා SolidWorks කියලා software එකක් තියෙනවා. ඒ software එකෙන් කරන්නේ 3D model design කරන එක. ඔයාට ඒ software එක පිළිබඳ දැනුම තියෙනවා නම් ඔයාට පුළුවන් මේ software එක භාවිතා කරලා තවත් කෙනෙක්ට ඒ සේවාව සලසලා දෙන්න 3D මොඩල් එකක් කරලා දෙන්න. එහෙම නැත්නම් අපි හිතමු ඔයා තෙල් සායම් සිතුවම් නිර්මාණය කරන්නේ. එහෙම නැත්නම් අපි හිතමු ඔයා පැන්සල් මගින් සිතුවම් නිර්මාණය කරන්නේ. ඔයාට පුළුවන් ඒ නිර්මාණය තවත් කෙනෙක්ට සේවාවක් හැටියට සලසලා දෙන්න. උදාහරණයක් හැටියට අපි හිතමු උපන්දින තෑග්ගක් හැටියට ඔයාට පුළුවන් ඒක තව කෙනෙක්ට දෙන්න. ඉතින් ඒ වගේ ගොඩක් අවස්ථා තියෙනවා මේ freelancing site වල. ඔයාට හැකි ඔයාට පුළුවන් ඕනම දෙයක් freelancer කෙනෙක් හැටියට සේවාවක් ලබා දෙන්න. freelancer කෙනෙක් හැටියට freelancing site එක register වෙන්න තිබිය යුතු අවශ්‍යතාවය මොකක්ද? ඔයාට freelancer කෙනෙක් හැටියට වැඩ කරන්න ඕන නම් freelancing site එක register වෙන්න තිබිය යුතු අවම අවශ්‍යතාවය තමයි ඔයාට තියෙන්න ඕනේ විද්‍යුත් තැපැලක්. ඒ කියන්නේ email ලිපිනයක් ඔයාට තියෙන්න ඕනේ. freelancing site වලින් ඔයා freelancer කෙනෙක් හැටියට වැඩ කරන්න කිසියම් මුදලක් අය කරන්නේ නැහැ. ඒක නොමිලේම සිදු කරන්න ඕන අවස්ථාව ලබා දීලා තියෙනවා. ආධුනිකයෙක් හැටියට මේ freelancing ක්ෂේත්‍රයට එන කෙනෙක් ඉන්නවා නම් එයා මතකයේ තියාගන්න ඕනි කරුණු මොනවද? ආධුනිකයෙක් හැටියට ඔයා මේ freelancing ක්ෂේත්‍රයට එන්න බලාගෙන ඉන්නවා නම් ඔයා මතකයේ තියාගන්න ඕනි පළවෙනි කාරණේ තමයි ඔයා මේ ගනුදෙනු කරන්නේ. ඔයා වගේම මහන්සියෙන් මුදල් හම්බ කරලා තව දෙයකට ආයෝජනය කරන්න බලන් ඉන්න තවත් ගනුදෙනුකරුවෙක් එක්ක තමයි ඔයා මේ ගනුදෙනු කරන්නේ. ඒ කියන්නේ එයාගේ කාලය සහ මුදල් එක්ක තමයි ඔයා මේ ගනුදෙනු කරන්නේ. ඉතින් ඔයාට වගකීමක් තියෙනවා. ඔයා ගාවට සේවාවක් ලබා ගන්න ආපු කෙනාට ඔයා පොරොන්දු වෙච්ච සේවාව උපරිම තෘප්තිමත් ආකාරයෙන් එයා තෘප්තිමත් වෙනකන් ඒ සේවාව ලබා දෙන එක ඔයාගේ සම්පූර්ණ වගකීමක්. දෙවෙනි කාරණේ තමයි පෝර්ට්ෆෝලියෝ එක. ඔයා ආධුනිකයෙක් හැටියට මේ freelancing ක්ෂේත්‍රයට එන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔයාට පෝර්ට්ෆෝලියෝ කියන එකක් අනිවාර්යයි. පෝර්ට්ෆෝලියෝ එකක් හදාගන්න හැටි අපි ඉස්සරහා වීඩියෝ වලදී සාකච්ඡා කරමු. පෝර්ට්ෆෝලියෝ එකක් නැතුව ඔයාට මේ freelancing කියන ක්ෂේත්‍රේ රැඳිලා ඉන්න ටිකක් අමාරු. ඔයාට වැඩ ගන්න අමාරු වෙනවා පෝර්ට්ෆෝලියෝ එකක් නැතුව. තවත් වැදගත් කාරණයක් තමයි responsiveness එක. ඒ කියන්නේ ඉක්මන් ප්‍රතිචාර දැක්වීම. ඔයා හිතන්න ඔයා freelancing site එක register වෙලා තවත් කෙනෙක්ට ඒ සේවාව ලබා දෙනවා කියලා දැන්වීමක් දාලා තියෙනවා. ඒක කවුරු හරි දැකලා ඔයාට මැසේජ් එකක් දානවා මට මේ සේවාව ලබා දෙන්න පුළුවන්ද කියලා. සමහරවිට ඔයා හිතන්නේ ඔයාට මේ මැසේජ් එකට රිප්ලයි කරන්න බැරි වෙනවා ඉක්මනට. ඒ වගේ අවස්ථාවලදී ඒ ආපු ගැනුම්කරුව කරන්නේ ඔයාට මේ සේවාව ලබා දෙන්න නැතුව ඔයා වෙන කෙනෙක් ගාවට යනවා. මොකද ඔයා රිප්ලයි එකක් කරන්නේ නැහැ ඉක්මනින්. මම මේ කියන කතාව ආධුනිකයෝ ගොඩක් දන්නවා. ගොඩක් අයට මේ දේ වෙලා ඇති. ගොඩක් අයට මේ අවස්ථාව මිස් වෙලා ඇති. ඉතින් මම කියන්නේ ඔයා responsiveness එක තියාගන්න ඕනි උපරිම තත්ත්වයෙන්. ඒ කියන්නේ ඔයා freelancing site එක register වෙලා ඒ freelancing site වල සාමාන්‍යයෙන් app එකක් දෙනවා. Android හරි Apple හරි පාවිච්චි කරන කෙනෙක්ට පුළුවන් මේ app එක දාගෙන online හැම වෙලෙම එතකොට ඔයාට පුළුවන් ඒ ඇප් එක කරා ඉස්සෙල්ලාම මැසේජ් එකක් දාන කෙනාට ඉක්මනට කනෙක්ට් වෙන්න. එතකොට ඔයාට පුළුවන් ඒ මැසේජ් එකට රිප්ලයි කරලා ඔයා දෙන සර්විස් එක යාට සම්පූර්ණ විස්තර කරලා ඔයාගේ පළවෙනි වැඩේ ගන්න ඔයාගේ responsiveness එක කියන එක උපරිමයට තියාගන්න වෙනවා ඔයාට. මොකද ඔයා ගාවට ගැනුම් කරුවෙක් ඇවිල්ලා ඔයාගේ සේවාව ලබා දෙන්න පුළුවන්ද කියලා ඇහුවොත් ඒ වෙලාවට ඔයාට රිප්ලයි කරගන්න බැරි වුණොත් එයා වෙන කෙනෙක් ගාවට යනවා. මොකද අපි උනත් මොකක් හරි බඩුවක් ගන්න කඩේකට ගියාම උනත් අපිව ගණන් ගන්න නැත්නම් අපිට රිප්ලයි එකක් දෙන්නේ නැත්නම් අපි ඒ කඩේ ඇතැල්ලා වෙන කඩේකට යනවා. ඒ වගේ තමයි. ගැනුම් කරුවෙක් උනත් ඔයා ඉක්මනට රිප්ලයි කරන්නේ නැත්නම් මැසේජ් එකට එයා බලන් ඉන්නේ නැහැ. එයා ඇවිල්ලා හැම වෙලෙම බලන්නේ තමන්ගේ වැඩේ පුළුවන් ඉක්මනින් කාට හරි කියලා කරගන්න. ඉතින් responsiveness කියන එක තියාගන්න වෙනවා. ආධුනිකයෙකුට ලබා දෙන්න තියෙන මගේ අත්දැකීම වල. පළවෙනිට කියන්න ඕනේ freelancing වලට එන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔයා මේකේ දියුණුවක් බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔයා මතක තියාගන්න ඕනේ මහන්සිලා වැඩ කරන්න ඕනේ. කැප වෙන්න ඕනේ. අනිත් එක ඔයා මතක තියාගන්න ඕනේ ඔයා මේ ගන්නේ තව කෙනෙක් මහන්සියෙන් හම්බ කරන සල්ලි. ඔයා කරන වැඩේට උපරිම සාධාරණයක් කරන්න ඔයා දැනගන්න ඕනේ. මොකද එහෙම කරන්නේ නැත්නම් ඔයාට freelancing කියන ශේෂය රැඳිලා ඉන්න අමාරු වෙනවා. මොකද ඔයාගේ
ප්‍රොෆයිල් එක බිල්ඩ් කරගන්න ඔයා ගාවට එන ගැනුම් කරු එහෙම නැත්නම් ඔයා ගාවට එන සේවාදායකයාගේ ෆීඩ්බැක් එක ඉතාම වටින කාරණයක්. ඔයා උපරිම තෘප්තිමත් භාවයක් යට දුන්නොත් තමයි ඔයාගේ ප්‍රොෆයිල් එක ඔයාගේ රිවිව්ස් හොඳ විදිහට බිල්ඩ් අප් කරගන්න පුළුවන්. අනික මම පුද්ගලිකව දකින කාරණේ තමයි අපි යම් දෙයකට යම් මුදලක් ලබා ගන්නවා නම් මොකක් හරි සේවාවක් දීලා ඒ සේවාව උපරිම කරොත් තමයි අපිට කිසියම් සාර්ථකත්වයක් ජීවිතේ ලබා ගන්න පුළුවන්. එහෙම කරොත් තමයි අපි ගන්න මුදල උනත් අපි ගාව සුරකිත තියෙන්නේ. ඉතින් මම ඔයාලගෙන් ඉල්ලන්නේ ඔයා ගාවට කවුරු හරි සේවාදායකයෙක් ආවොත් ඒ සේවාදායකයට පුළුවන් උපරිම කරලා දෙන්න. එතකොට තමයි එයා තව වැඩක් ගන්න උනත් දවසක ඔයාව මතක් වෙලා ආව ඔයා ගාවට එන්නේ. ඒ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එක බිල්ඩ් අප් කරගන්න. අනිත් එක හැම වෙලෙම ක්ලයන්ට් එක්ක කතා කරන්න. ක්ලයන්ට් අප්ඩේට් එකක් දෙන්න. මොකක්ද දැන් ජොබ් එකේ තත්ත්වය. ඒ විදිහට හැම වෙලෙම ක්ලයන්ට්ව අප්ඩේට් කරන්න. එතකොට එයාගේ හිතේ සැකයක් නෑ මෙයා වැඩේ කරනවද නැද්ද කියලා. ඉතින් ඔයාලට පුළුවන් ක්ලයන්ට් එක්ක හැම වෙලෙම සම්බන්ධ වෙලා එයාත් එක්ක හොඳ කමියුනිකේෂන් එකක් තියාගෙන හොඳ ට්‍රාන්ස්පරන්ට් රිව්යු එකක් එයාට ජොබ් එක ගැන දෙන්න. ඒ සේවාව ලබා දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ක්ලයන්ට්ගෙන් අහන්න තව මොනවා හරි වැරදි හැදෙන්න අඩුපාඩු හැදෙන්න දෙයක් තියෙනවද කියලා. ඉතින් එහෙම අහලා ඔයාලට පුළුවන් ඒ ක්ලයන්ට් උපරිම තෘප්තිමත් භාවයක් ලබා දෙන්න ඒ සේවාව වෙනුවෙන්. එහෙම කරොත් ඒ ක්ලයන්ට් උනත් කැමති නැවත අවස්ථාවක් ඔයා ගාවට එන්න. මොකද ඔයා එයාට අවශ්‍යම විදිහට වැඩේ කරලා දෙන්න නිසා. ඉතින් මම මේ අද කතා කරපු දේවල් ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා. අපි ඊළඟ දවස් බලමු මොනවද මේ ෆ්‍රීලාන්සින් සයිට් කියන්නේ කියන එක ගැන. ඔයා මගේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් මගේ channel එකට subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට ඔයාට මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එයි. ඒ වගේම ඔයාට ප්‍රශ්න තියෙනවා නම් පහලින් comment කරන්න. එතකොට මට පුළුවන් මේ ප්‍රශ්න වලට උත්තරයක් දෙන්න. ඒ වගේම මේ ප්‍රශ්න වැදගත් වෙයි මට ඉස්සරහට මේ වීඩියෝ සීරීස් එක කරන්න. ෆ්‍රීලාන්සින් ශේෂ්ත්‍රයට එන්න බලාපොරොත්තු වෙන අලුත් කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන්ට කියන්න මෙහෙම channel එකක් යනවා, මෙහෙම කෙනෙක් මේ වගේ වීඩියෝ සීරීස් එකක් කරනවා ඒක බලන්න. එතකොට ඔයාට ඔයාගේ වැඩේ සාර්ථක කරගන්න පුළුවන් ඒ කියලා. සෝෂල් මීඩියා වල මේ වීඩියෝ share කරන්න. එතකොට තව කෙනෙක්ට මොකක් හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මේ ගුරුමුෂ්ටි නැති ෆ්‍රීලාන්සින් කුප්පිය.